ආයුබෝවන් කියලා පිළිගන්නා අදත් මගේ වීඩියෝ එකට. අද අපි කතා කරන්න යන්නේ වෙබ් කම්පෝනන්ට් ඩෙවලොප්මන්ට් තියෙන වෙබ් ලිස්නර්ස් ගැන. එහෙනම් අපි බලමු මොකක්ද මේ වෙබ් ලිස්නර්ස් කියන්නේ කියලා. What is web listener? A web listener is a web server listener which is listening for web server HTTP request. ඒ කියන්නේ මෙන්න මේ වෙබ් ලිස්නර් කියන කෙනා අපි වෙබ් ඇප්ලිකේෂන් එකේ රික්වෙස්ට් එකක් යවනකොට ඒකේ කොහේ ඉඳගෙන අපේ රික්වෙස්ට් එකට අදාළ කරන දේවල් යවනකොට ලිස්නර් කෙනෙක් විදියට බලාගෙන ඉන්න මෙන්න මේ වෙබ් ලිස්නර් කියන කෙනා. ඒක තමයි මෙන්න මේ වෙබ් ලිස්නර් කියන්නේ. අපි බලමු එහෙනම් ඊළඟට මේ වෙබ් ලිස්නර්ගෙන් අපිට මොනවද කරගන්න පුළුවන් කියලා මෙතඩ් ඒව එහෙම තියෙනවා. අපි යන් ඉස්සරහට එනම් මේ PowerPoint එකේ වෙබ් ලිස්නර් set two methods. ඒ කියන්නේ අපිට මේක අපේ ඇප්ලිකේෂන් එකට web.xml එකේ annotation විදියටයි දෙවිදියකට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි එහෙනම් මුලින්ම බලමු මෙන්න මේ web.xml එකේදී කොහොමද කියලා අපි මේක දාගන්නේ. web.xml එකේදී පළවෙනියටම listener කියන tag එක ඇතුලේ අපි දාගන්න ඕනේ listener class කියන එක. ඒ කියන්නේ listener class කියන්නේ අපේ application එකේ කොහෙද අපි මේක දාලා තින්නේ කියන තැන තමයි මෙන්න මේ path එක තමයි අපි දෙන්න ඕනේ. මම මෙතන com.jit.webapp.my connection listener කියලා දාලා තින්නේ මගේ class එක තියෙන location එකත් එක්කම. ඒ විදිහට තමයි මෙතන අපි web.xml එකේදී දාගන්න ඕනේ. අපි ඊළඟට බලමු කොහොමද කියලා annotation විදියට දාගන්නේ. annotation method එක තමයි මෙන්න මේ විදිහට මුලින්ම අපේ web listener කියලා උඩින්ම දාගන්න ඕනේ. මේක දාගත්තේ නැත්නම් වැඩ කරන්නේ නැහැ. මේ විදිහට අපේ listenerව අපි මුලින්ම දාගන්න ඕනේ මෙන්න මේ web listener කියන කෙනාව. ඊට පස්සේ තමයි අපිට අදාළ කරන දේවල් දාගන්නේ. මෙතන මම දාගෙන තින්නේ උදාහරණයක් විදියට public class my connector and listener implement server context listener කියන අපේ උදාහරණයක් විදියට තමයි මේක දාගෙන තින්නේ. අපි මේ විදියට තමයි override කරලා ඒක ඇතුළේදී අපි destroy කරන ඒවා initialize කරන ඒවා අපිට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු ඊළඟට different type of web listener. ඒ කියන්නේ අපේ මෙතන තියෙන මොනවද web listeners ලාගේ types කියලා එක එක විදිහට මේ web listeners ලා අපිට බලා ගන්න පුළුවන්. අපේ session manage කරනකොට listener කෙනෙක් ඉන්නවා. ඒ විදිහට context listener කෙනෙක් ඉන්නවා. ඒ විදිහට ගොඩක් listeners ලා වර්ග ඉන්නවා. එතකොට අපේ මේ වෙබ් ලිස්නර් කියන කෙනා ස්ටාර්ට් වෙන්නේ අපේ වෙබ් ඇප්ලිකේෂන් එක ඩිප්ලොයි කරනකොට තමයි මෙයාව මුලින්ම ස්ටාර්ට් වෙන්නේ. එතකොට මෙතන පළවෙනිටම තියෙන්නේ servlet context listener. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා servlet context attributes listener. තුන්වෙනියට තියෙනවා http session listener. හතරවෙනියට තියෙනවා http session attributes listener. පස්වෙනියට තියෙනවා servlet request listener. හයවෙනියට තියෙනවා servlet request attributes listener. එතකොට අපි බලමු මේ වගේ කිහිපයක් මොනවද තියෙන්නේ කියලා method එහෙම event මොනවද තියෙන්නේ කියලා මේ listeners ලගේ. එතකොට මෙතන මම දාගෙන තියෙනවා servlet context attribute listener. මෙයාගේ අපිට ගන්න පුළුවන් methods වර්ග තියෙනවා. methods වර්ග තුනක් තියෙනවා. attribute කියලා එකක් තියෙනවා. තව තියෙනවා මෙතන attribute replace කියලා. කියන්නේ මෙතන අපි replace එකක් කරනකොට අපිට බලා ගන්න පුළුවන් මේ listener ගෙන්. ඊට පස්සේ අහු වෙන attribute remove කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන event තියෙනවා. servlet context attribute event කියලා තමයි මෙයාගේ event එක තියෙන්නේ. එතකොට අපේ මේක replace වෙනකොට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතන දාගෙන තින්නේ යටින්ම මෙතන මෙයාව start වෙන තැන් ටික execute when an attribute in web app context has been added
and remove or replace. ඒ කියන්නේ මේ අවස්ථාවලදී තමයි මෙයාව මේ listenerව අපිට ඕන වෙන්නේ අපිට මේ දේවල් බලා ගන්න. ඊට පස්සේ මම දාගෙන තියෙනවා http session attribute listener. එයාගේ methods වර්ග තියෙනවා attribute added, attribute replace, attribute remove කියන ඒ ටික තමයි මෙයාගේ methods ටික. එතකොට මෙයාගේ event එක තමයි http session building listener කියන කෙනා. එතකොට මෙයාගේ තර විදියටම execute when session attribute has been added, removed or replaced කියන මෙන්න මේ අවස්ථාවදී අපිට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ මේ session අවස්ථාවවලදී. එතකොට අපි බලමු ඊළඟ listener. ඊට පස්සේ listener තමයි http session activation listener. එයාගේ method ටික තමයි session did activate, session will passive. ඒ කියන්නේ එයාගේ method දෙකක් තියෙනවා. මේ method දෙක තමයි මේ. ඊට පස්සේ තියෙනවා මෙයාගේ event එක http session event කියන එක. එතකොට ඊළඟට තියෙනවා මෙයාගේ you have a attribute class and you want object of this type to being notified when session on way they bound is migrate into and from another JVM. මෙන්න මේ අවස්ථාවේ තමයි මෙයාවත් start වෙන්නේ. එතකොට අපි බලමු ඊළඟට තියෙන එක. ඊළඟට තියෙන අපේ server request listener කියන කෙනාව. මෙයාගේ method දෙක තමයි request initialize, ඊට පස්සේ තියෙනවා request destroyed. මෙන්න මේ අවස්ථාවන් දෙකේ තමයි මෙයාගේ තියෙන methods ටික. ඊට පස්සේ තියෙන මෙයාගේ event එක servlet request event එකෙන් තමයි මෙයාගේ event විදිහට ගන්න පුළුවන් අපිට. මෙයා බලා ගන්න පුළුවන් ඉන්න අපිට execute timer request come in. මේ අවස්ථාවේ තමයි මෙයා බලා ගන්න පුළුවන් ඉන්නේ අපිට. ඊට පස්සේ අපිට තියෙනවා servlet request attribute listener. මෙයාගේ methods තියෙනවා තුනක්. එතකොට මෙයාගේ ඒ method ටික තමයි attribute added කියන එකක් තියෙනවා, attribute replace එකේදී, attribute remove එකේදී. මෙයා තමයි methods ටික. එතකොට අපිට මෙයාගේ event එක තමයි servlet request attribute event කියන්නේ මෙයාගේ event එක. එතකොට execute when request attribute has been added, removed or replaced. මේ අවස්ථාවේ තමයි මෙයාවත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ විදිහට තමයි වගේ එතකොට මේ විදිහට තමයි listenersලා ටික තියෙන්නේ. එතකොට මේ වීඩියෝ එකේදී අපි කතා කරේ සම්පූර්ණ listenersලා ටික අපේ web application එකේදී අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි තවත් වීඩියෝ එකකින් මේ වගේම හම්බෙමු.